හෙලෝ හෙලෝ මගේ යාළුවනේ, කොහොමද ඉතින් ඔයාලට ආදරෙන් පිළිගන්නවා Nitrox Lanka YouTube channel එකට. ඉතින් අද මං ගෙනල්ලා තියෙන වීඩියෝ එක ඔයාලා මෙච්චර කල් එනකන් ආසාවෙන් බලන් හිටපු අයිටම් එකක්, ගොඩක් කට්ටිය දානකම් බලන් හිටපු වීඩියෝ එකක් තමයි මං අද මේ අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕන අපේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, තව කෙනෙක්ට බලන්න share කරන්න, අපේ Facebook page එක follow කරන්න, WhatsApp channel එකටත් join වෙන්න. ඉතින් පහුගිය දවස් ටිකේ කට්ටිය දන්නවා මම YouTube එකෙත් post එකක් දාලා තිබ්බා, channel එකෙත් මම දැම්මා WhatsApp channel එකෙත්. අපේ කම්පිටිෂන් එකක් තියලා, ඒ කියන්නේ වැඩිම ෆලෝ ෂෙයා කරන කෙනාට මම ෆ්‍රී ගිෆ්ට් එකක් දෙනවා කියලා. රයිට්. ඉතින් මේ සෙකන්ඩ් කම්පිටිෂන් එකේ විනර් කෙනෙක් ඉන්නවා. එයා තමයි කුෂාන් දේමින්ද. කුෂාන් දේමින්ද නාරම්මල. ඔයා තමයි සෙකන්ඩ් කම්පිටිෂන් එකේ විනර් වෙන්නේ. ඉතින් කන්ග්‍රැචුලේෂන්ස්. දවස් 3ක් ඇතුළත ඔයාට ඔයාගේ ගිෆ්ට් එක, ඒ කියන්නේ Glock 18 එක ඔයාගේ ගෙදරටම හම්බ වෙයි. ඉතින් තව දෙයක් මතක් කරන්න කැමති, අපි තුන්වෙනි කම්පිටිෂන් එකකුත් තියෙනවා ළඟදිම. මම දැනට ඒක දිනයක් තාම ඩේට් එකක් ප්ලෑන් කරලා නෑ. නමුත් මං ඉස්සරහට එන වීඩියෝස් වලදී මම කියන්නම් මෙන්න මේ අදාළ දවසේ ඉඳලා පටන් ගන්නවා කියලා. එතකොට ඔයාලට කරන්න තියෙන්නේ පොඩි දෙයයි. අපේ YouTube channel එක subscribe කරලා තියෙන්න ඕනි, Facebook page එක follow කරලා තියෙන්න ඕනි, WhatsApp channel එකට join වෙලා තියෙන්න ඕනි. ඒ ඔක්කොම කරලා වැඩිම අපේ පෝස්ට් වැඩිම ෂෙයා කරපු කෙනාට තමයි ෆ්‍රී ගිෆ්ට් එක හම්බෙන්නේ. ඉතින් සතියක් කාලේ තියෙනවා. සතියක්, ඒ කියන්නේ දවස් 7ක් ඇතුළත වැඩිම ෂෙයාර්ස් දෙන කෙනාට තමයි ෆ්‍රී ගිෆ්ට් එක අපෙන් හම්බෙන්නේ. ඉතින් ඒ වගේම තමයි තව පොඩිම පොඩි දෙයක් තියෙනවා මතක් කරන්න. ඉස්සරහට අපි අපේ channel එක හරහා ඔයාලට ඩ්‍රෝන්ස් වර්ග, එතකොට ටොයි ගන්ස්, ඒ වගේම තමයි ඩයි කාස්ට් මොඩල් වෙහිකල්ස්, ඒ කියන්නේ die cast model cars, bikes, ඒ වගේ අයිටම්ස් අපි ගේන්න දැනටම ප්ලෑන් කරලා තියෙනවා. පුළුවන් වුණොත් අපි try කරනවා පොඩි කියුට් රොබොට් අයිටම්ස් අරගෙන එන්නත්. ඉතින් දිගටම අපේ channel එකත් එක්ක සෙට් වෙලා ඉන්න කියලා ඔයාලා හැමෝගෙම ආදරෙන් ඉල්ලන ගමන් අපි යන් අපේ වීඩියෝ එකට. ඉතින් මෙන්න මේක තමයි අද රිවිව් කරන්න යන්නේ. ගොඩක් කට්ටිය ආසාවෙන් බලන් හිටපු එකක්. අපිට ලස්සන ප්‍රීමියම් බොක්ස් එකක හම්බෙලා තිනවා. ප්‍රීමියම් කිව්වට ඉතින් ලොකු මුකුත් විස්තරයක් ඩීටේල් එකක් නැහැ. නමුත් හොඳ ක්වොලිටි බොක්ස් එකක තමයි මේක අපිට හම්බෙන්නේ. මෙහෙම තමයි ඉතින් බොක්ස් එක තියෙන්නේ. අපි ඒක ඕපන් කරගෙන බලමු. මෙන්න මේ වගේ ෆෝම් කවර් එකක් හම්බෙලා තියෙන උඩින්. මේ වගේ මැනුවල් එකක් හම්බෙලා තියෙනවා. ඒක ඩුවල් ලැන්ග්වේජ් විදිහට තමයි මැනුවල් එක හම්බෙලා තියෙන්නේ. ඇසෙම්බල් ටු ඩිස්ඇසෙම්බල් ඔක්කොම විස්තරේ ඒකේ තියෙනවා. ඉන්ස්ටලේෂන් ඩයග්‍රෑම් ඒ ඔක්කොම තියෙනවා මේ මැනුවල් එකේ. ඔන්න එහෙනම් මේක තමයි අපි හැමෝම ඔයාලා හැමෝම බලන් හිටපු ගන් එක. මේක සීයට සීයක්ම මෙටල්, සීයට සීයක්ම මෙටල් ගන් එකක්. මේක නම තමයි Colt M1911 series එක. ඔයාලා ගොඩක් කට්ටිය දන්නවා අපේ channel එක හරහා අපි මේකේ semi metal එක සෙල් කරනවා රුපියල් 7000ක් වගේ ප්‍රයිස් එකකට. අන්න ඒ ගන් එකේම ෆුල් මෙටල් ගන් එක තමයි මේ තියෙන්නේ. ඉතින් අපි මේක අරගෙන බලමු. රයිට්, අපි මේ බොක්ස් එක චුට්ටක් පැත්තකින් තියාගමු, නැත්නම් ඔයාලට හරියට පේන්නේ නැති වෙයි. ඉතින් ඔන්න ඔහොම තමයි ගන් එකේ අවුට්ලුක් එක තියෙන්නේ. මාරම ප්‍රීමියම් ෆිනිෂ් එකක් තියෙන ගන් එකක්. ඔයාලට පේනවා දිස්න එක ගහ තියෙන හැටි. සාමාන්‍ය මේක ග්‍රෑම් නමසීයක්, නමසිය පනහක් වගේ වෙන්න කිලෝ එකකට ආසන්න ප්‍රමාණයක් මේකේ බර තියෙනවා, වෙයිට් එක තියෙනවා. මෙතන නම් පොඩි ස්ටිකර් එකක් තියෙනවා, මම ඒක අයින් කරා. ඉතින් ඔන්න ඔහොම තමයි ගන් එකේ සයිඩ් ලුක්ස් දෙක පේන්න තියෙන්නේ. මෙතන ගහලා තියෙන M1911 US Army කියලා. මේක වැඩි විස්තරයක් මුකුත් නෑ. මේක වෙයිට් එක හොඳට තියෙනවා. මෙන්න මේ කොටස, මෙන්න මේ කොටස් දෙක. ඒ කොටස් දෙක විතරක් ප්ලාස්ටික් වලින් තමයි තියෙන්නේ. අනිත් හැම කොටසක්ම මෙටල් තියෙන්නේ. රයිට්. ඕකේ. අපි බලමු. මෙන්න මෙතන මේක සේෆ්ටි ලොක් එක. ඒක එහෙමම වැඩ කරනවා. සේෆ්ටි ස්විච් එක. සේෆ්ටි ස්විච් එක වැඩ කරනවා. මේක තමයි මේක, ස්ලයිඩ් රිලීසින් ස්විච් එක. ඒ වගේම තමයි හැමර් එක. රයිට්, හැමර් එකත් වැඩ කරනවා. ඒ වගේම තමයි මේ ගන් එකේ විශේෂත්වයක් තියෙනවා අනිත් ගන්ස් වල නැති. ඒ විශේෂත්වය ගැන කතා කරොත්, මේ ගන් එකේ මෙන්න මෙතන ඔයාලට පේනවා මූවබල් ස්විච් එකක් තියෙනවා. රයිට්, ඒ ස්විච් එක ප්‍රෙස් කරොත් විතරයි මෙන්න මේ ට්‍රිගර් එක අපිට වර්ක් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේක ස්විච් එක ප්‍රෙස් කරන්නේ නැතුව මේ ට්‍රිගර් එක වැඩ කරන්නේ නෑ. ඔන්න ඔය විදිහට. රයිට්. ඔය විදිහට තමයි ඒක තියෙන්නේ. මෙතන සේෆ්ටි ලොක් එක තියෙනවා. ෆන්ක්ෂනල් සේෆ්ටි ලොක් එකක් ඔයාලට පේනවා. ස්ලයිඩ් එක මූව් වෙන්නේ නෑ. ස්ලයිඩ් එක මූව් වෙන්නේ නෑ. සේෆ්ටි ලොක් එක දාලා තියෙද්දි සේෆ්ටි ලොක් එක අයින් කරාම තමයි ස්ලයිඩ් එක වැඩ කරන්නේ. ඉතින් ඔය විදිහට තමයි ෆන්ක්ෂන්ස් ටික තියෙන්නේ. අපි චුට්ටක් ලෝඩ් කරලා බැලුවා. සවුන්ඩ් එකත් හොඳයි. පවර් එකත් සාමාන්‍ය මේක තියෙන විදිහට FPS දෙසීයයි ප්ලස්. ඒ කියන්නේ සාමාන්‍ය FPS දෙසිය විස්සක්, දෙසිය හතලිහක් වගේ තියෙන. එතකොට ගන් එකේ බැරල් පාර්ට්ස්, ඒ කියන්නේ ඉනර් බැරල්, අවුටර් බැරල් ඔක්කොම එන්නේ මෙටල් වලින්. හරියට පරිස්සමෙන් යූස් නොකරොත් මෙන්න මේ වගේ ඩැමේජ් එකක් ඔයාලගේ අතෙත් හදාගන්න පුළුවන්. මොකද මේක මෙටල් නිසා ගොඩක් පරිස්සමෙන් යූස් කරන්න. වෙයිට් එකත් හොඳට තියෙනවා. සාමාන්‍යයෙන් කිලෝ එකකට ආසන්න ප්‍රමාණය මං කලින් කිව්වා වගේ. අපි මැගසින් එක චුට්ටක් අරන් බලමු. මේක මැගසින් එකත් සම්පූර්ණයෙන්ම මෙටල් එන්නේ. මෙටල් මැගසින් එකක් තමයි මෙතන තියෙන්නේ. ඔයාලට පේනවා. අනිත් ඒවා වගේ ප්ලාස්ටික් නෙමෙයි, මෙටල් මැගසින් එකක් තියෙන්නේ. මේක BB ගන් එකක්, ජෙල් බ්ලාස්ටර් නෙමෙයි. ගොඩක් කට්ටිය අහලා තිබ්බ මගෙන් ජෙල් බ්ලාස්ටර්ද කියලා. නෑ, මේක BB ගන් එකක්. ඊට පස්සේ අපි මේක ෂූටින් වීඩියෝ එකක් අපි ඉස්සරහට අරන් එන්නම්. ඔන්න ඔහොම තමයි ඉතින් මේ ගන් එකේ මැකැනිසම් එක තියෙන්නේ. රයිට්. මාර ක්ලාසි රියලිස්ටික් ෆැන්සි ලුක් එකක් තියෙන ටොයි ගන් එකක් තමයි මේක. ඉතින් මේ ගන් එක ඔයාටත් ඔයාලගේ ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. මේ ගන් එකේ මිල වෙන්නේ රුපියල් 58000ක් විතරයි. රුපියල් 58000ක් වගේ ගානකට ඔයාට මේ ගන් එක ගන්න පුළුවන්. රියලිස්ටික් ෆන්ක්ෂන් තියෙන, රියලිස්ටික් ලුක් එක තියෙන, රියලිස්ටික් වෙයිට් එක තියෙන සුපිරිම සුපිරි BB ගන් එකක්. ඉතින් ඔයාලට මේක ඔයාලගේම කරගන්න පුළුවන්. ඇවිල්ලා ගන්න කැමති කට්ටියට ඇවිල්ලා ගන්නත් පුළුවන්. මේක ගන්නකොට නම් ඉතින් යම් යම් රෙගුලාසි තියෙනවා. ෆෝම් එකක් එහෙම සයින් කරලා තමයි මේක ගන්න ඕනේ. එහෙනම් අපි අපේ වීඩියෝ එකේ අන්තිමටම ඇවිල්ලා තින්නේ. ඉතින් අන්තිමටම ඔයාලට කියන්න තියෙන්නේ අපි පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ අපේ WhatsApp channel එකේ link එක දාලා තියෙනවා. කැමති අයට පුළුවන් WhatsApp channel එකට join වෙන්න. ඒ වගේම තමයි අපේ Facebook page එක follow කරන්න, YouTube channel එක subscribe කරන්න, share කරන්න, තව කෙනෙක්ට බලන්න, වීඩියෝ එකට like එකක් දාන්න. මේ ගන් එක ගන්න ආස කට්ටිය ඉන්නවා නම් WhatsApp අංකයට මැසේජ් එකක් දාන්න. එහෙනම් අදට අපි ගිහින් එන්න. ඔයාලා හැම දෙනාටම ජයෙන් ජයම වේවා.